හෙලෝ, කොහොමද ඔයාලට? ඔන්න මං අද අරගෙන ආවා මේ දවස් ටිකේම මේ රෙඩි කරපු ඕඩර් වගයක් මේ තියෙන්නේ. මං එකින් එක පෙන්වන්නම් ඔයාලට. මේක මේ තියෙන්නේ වයස අවුරුද්දක දුවෙක්ට ගොතපු ගවුමක්. ඔයාලා දකින්න ඇති මං මේක වීඩියෝ දැම්ම කීප සැරයක්ම. තනි සුදු පාටින් රෝස මල් දාලා තමයි මේක මේ ගොතලා තියෙන්නේ. මේ අත පොඩ්ඩක් බෝරිච්චි කරලා ඒ හැඩයට ඒ අම්මට ඕන විදියට තමයි මේක ගොතලා තියෙන්නේ. මේ පිටිපස්සෙන් පොඩි බටන් එකක් දාලා තියෙනවා මෙතන. ලස්සනයි නේද? සුදු පාටින් කරාම ගොඩක් ලස්සනයි. ඊළඟ එක මේක. මේ තියෙන්නේ මාස 3ක චූටි දෝණියෙක්ට තමයි මේක. මේ පාට ඔයාලටත් ඕන නම් මේක කැමති පාටකින් මේක කරගන්න පුළුවන්. දැන් මේකේ පිටිපස්ස හැමෝම කියනවනේ පිටිපස්ස කොහොමද තියෙන්නේ කියලා. මේ විදියට තියෙන්නේ, මෙතන ඕපන් කරලා තියෙන්නේ. මේ අන්දවන්න ලේසි. මෙතනින් ගැටයක් දාලා අන්දලා ඉවරලා මෙතනින් ගැටයක් දාන්න තියෙන්නේ. චූටිම බබාලට අපි බොත්තම් දාලා ගොඩාක් මේවා මහන්නේ නෑ. කස්ටමර් කෙනෙක් කිව්වොත් විතරයි බොත්තම් අල්ලන්නේ. ගවුම. මේක මේස් දෙක. මේකටම මේ බෑන්ඩ් එක තියෙනවා. මේක. ඒකත් හරියට. ඒක මේ අම්මට ඕන විදියට තමයි මේක මේ ගොතලා තියෙන්නේ. මේකට තව කෙනෙක්ට ඕන නම් මේකට හැට් එකක් ඕන කියලා ඒ විදියටත් දෙන්න පුළුවන්. ඊළඟට මේක. මේ තියෙන්නේ චූටි ටොප් එකකුයි ස්කර්ට් එකයි. ලස්සනයි නේද ඒ පාට? මේ බටන් ගලවලා අඳින්න පුළුවන්. මේ විදියට එන්නේ. මේකත් ඕන කෙනෙක්ට මේ පාටවල් මේ සයිස් එක කස්ටමයිස් කරලා හදාගන්න පුළුවන්. තව තියෙනවා මෙන්න මේ සෙට් එක. මේක මං දැන් මේ දෙවැනි වතාවට මේක ගෙතුවේ. මේ තියෙන්නේ. ලස්සනයි නේද? ඒකට මේ තොප්පිය තමයි ඒකට තියෙන්නේ. ඔය ඒක ලස්සනයි. මේක මං මේ දෙවෙනි වතාවට ගෙතුවේ. මේක නම් දාන්න පුළුවන් වයස අවුරුදු එකහමාරක් විතර වෙනකන් වගේ මේක ඉඩ තියෙනවා ඇතුලේ. ඒ දෙක. දැන් මං ආසාවෙන් ඉන්නවා වෙන කලර් එකකින් අම්මා කෙනෙක් මේ ඇඳුම ඉල්ලනකම්. මේක මං දැන් එකපාරටම දෙපාරක්ම ගෙතුවනේ. බලමු කවුරු හරි තව වෙනස් කලර් එකකින් ඉල්ලයිද කියලා. ඊළඟ එක මේක. මෙන්න මේ චූටි ගවුම. මේ නිව් බෝන් බබාලට මේක මේ ඩිසයින් එක මං කරේ මේ. ඔයාලට පේනවා ඇති. ලස්සනයි මේ හැම එකක්ම මිල්ක් කොටන් වූල් එකෙන් තමයි ගොතලා තියෙන්නේ. බබාලට ඇඟ කසන්න ගන්න නෑ, ඇඟට හරිම පහසුයි. මේ හොඳ කොටන් වූල් එකකින් මේව ගොතන්නේ මේ හැමදේම. මේ චූටි තොප්පිය හැට් එකක් තියෙනවා ඒකට. මේකෙන් ඔයාලා මගේ පේජ් එක බලනවා නම් දකින්න ඇති මං පාට කීපයකින්ම මේක ගොතලා තියෙනවා. වෙනස් වෙනස් කලර්ස් එන්නේ ඉතින් අම්මලා ඕඩර් දාන විදියට තමයි. ගිෆ්ට් එකක් දෙන්න ඕන නම් මේක ඔයාලට මගෙන් එක්ක පාට දෙකකින් ගන්න පුළුවන්. කැමති විදියකට හදලා දෙනවා. WhatsApp එකට මැසේජ් එකක් දාන්න විතරයි තියෙන්නේ. ලස්සනයි නේද? ඉතින් ඔයාලට දැන් මං කියන්නේ මේ වගේ තව ලස්සන ඩිසයින් මගෙන්.. චූටි බබාලට ගන්න ඕන නම් නැත්තම් ඔයාලට ඔයාලගේ අක්කගේ නංගිගේ කාගේම හරි බබෙක්ට ඔයා තාම බලන්න ගියේ නැත්තම්, ඔයාට දැන්ම යන්න වෙන්නේ නැත්තම්, ඊට කලින් ඇඳුමක් එහෙම යවා ගන්න ඕන නම් මට කියන්න. මං එතකොට ලස්සනට මේ විදියට ලස්සනට හදලා හොඳ පැකින් එකක දාලා, තව ඔයාට මොනවා හරි මේකට බඩු මොනවා හරි යවන්න ඕන නම් මං ඒවත් අරගෙන ඔක්කොම කරලා දෙන්න පුළුවන්. එහෙනම් ගිහින් එන්නම්, තවත් වීඩියෝ එකකින් හම්බෙමු. හැමෝටම ගොඩක් ස්තුතියි මට ඕඩර් දානවට, මාව බලන් ඉන්නවට, අහන් ඉන්නවට..